You can turn on subtitles by clicking the CC icon at the bottom of a YouTube video. A red line will appear under the icon when closed caption have been enabled. Turn on subtitles by pressing the CC icon. ආයුබෝවන්. ඔයාලව සාදරයෙන් පිළිගන්නවා DESHAN TECH YouTube channel එකෙන් ගෙන අලුත් වීඩියෝ එකකින්. අද කතා කරන්න හදන්නේ Epson L805. මම කලින් කිව්වා අපි වීඩියෝ සීරීස් එකක් ගෙනවා කියලා. ඉතින් ඒකෙදි අද කතා කරන්න හදන්නේ මේන්ටේන්ස් ගැන. ඔයාලා පුණු බලාගෙන හිටියා මේ Epson 805 කොහොමද මේන්ටේන් කරන්නේ? මේකේ මොකක් හරි ලෙඩක් આવත් අපි කොහොමද ඒක හදාගන්නේ? මේක හරියට කලර්ස් හරියට වැදුන්නේ නැත්නම් අපි කොහොමද කලර් කරෙක්ෂන් කරගන්නේ? ඒ වගේම මේකේ හෙඩ් එක කොහොමද ක්ලීන් කරන්නේ? ඒ වගේම printer head එක මොන හරි වෙලා තල්ලු වෙලා එහෙම නැත්නම් printer එක පොඩ්ඩක් හෙල්ලිලා හරි මොන හරි වෙලා print එනකොට print එක ඇද වෙනවා නම් මොකක්ද ඒකට හේතුව? අන්න ඒ වගේ ගොඩක් දේවල්. ඒ වගේම මේ print එක ගොඩක් කල් පාවිච්චි කරන්නේ නැතුව ඉන්නවා නම් ඔයාගේ print එක කොහොමද ink වලින් මේක හරියට print එක වැඩ කරන්නේ නැත්නම් ඒක ink flushing කරගන්නේ කොහොමද? අන්න ඒ වගේ ගොඩක් දේවල් ගැන ඉතින් මේ වීඩියෝ එක බලන්න කලින් පුංචි ඉල්ලීමක් තියෙනවා. මට සහයෝගයක් වශයෙන් පල්ලෙ තියෙන අර බල subscribe button එක click කරලා bell icon එකත් click කරලා all කියන notification එක දාගන්න. ඒ වගේම මේ වීඩියෝ එක ඔයා වගේම තවත් දන්නේ නැති කෙනෙකුට බලන්න අනිවාර්යෙන් මේ වීඩියෝ එක like කරන්න. එතකොට YouTube එකෙන් ඔයා වගේ තවත් දන්නේ නැති කෙනෙක් වෙනුවෙන් මේ වීඩියෝ එක උඩට අප් කරලා දෙනවා. ඉතින් එහෙනම් අපි තවත් වැඩි කතා නැතුව අපි යන් Epson 805 එකේ maintain ගැන කතා කරන්න. Epson L805 කියන playlist එකම බලලා ඉන්න. එතකොට තමයි ඔයාලට මේක කියලා දෙන දේවල් ඔක්කොම පැහැදිලි වෙන්නේ. ඉතින් අපි කතා කරමු අද maintain ගැන. එහෙනම් ඔයාලට මෙතන තියෙන more option එකකින් එහා පැත්තේ නම් maintain කියන එක. ඉතින් මේ maintain එකෙන් ඔයාලට පුළුවන් මෙතන print එකේ තියෙන සියලුම දේවල් manage කරන්න. වම් පැත්තේ තියෙනවා අපිට මෙතන nozzle check එකක්. ඒ වගේම head cleaning, ඒ වගේම print head alignment, power ink flushing, job arrange light, Epson status monitor 3, monitoring preferences, extended settings, print query, print and information. අන්න ඒ වගේ ගොඩක් දේවල් තියෙනවා. මෙතන language එක මාරු කරන්න පුළුවන්. ඔයාගේ රට අනුව ඔයා ඉන්දියන් නම් ඔයාට හින්දි දා ගන්න පුළුවන්, චයිනීස් නම් චයිනීස්. ඒ වගේම රෂියන් නම් රෂියන් දා ගන්න පුළුවන්, නෙදර්ලන්ඩ් නම් මේකේ තියෙන ලෝකේ තියෙන ප්‍රසිද්ධ වගේම බහුතරයක් යූස් කරන රටවල් ටික අනුව ඒ ආශ්‍රිත තියෙන languages ටික මේකේ දාලා තියෙනවා. ඉතින් අපිට දැනට පාවිච්චි කරන්න ඉන්නේ ලංකාවේ හැටියට ඉංග්‍රීසි. ඔයාලට මේ print එකේ software update කරන්න ඕන මෙතන software update එක තියෙනවා. ඒ වගේම මෙතන technical support ඔයාලට Epson එක directly contact කරගන්න හැකියාව මේ print preference කියන tab එක ඇතුළේම අපිට බලා ගන්න පුළුවන්. ඒක ගොඩක් ලොකු දෙයක්, හොඳ දෙයක්. මේකෙදි nozzle check සහ print head alignment, power ink flushing ඔය ටික තමයි අපේ print එක maintain කරන්න ගොඩක්ම වැදගත් වෙන්නේ. මොකද print එක කියන්නේ ගොඩක් sensitive දෙයක්. print head එක කියන්නේ ගොඩක්ම sensitive. මොකද ඒකේ head එකෙන් තමයි මේක ඔක්කොම print වැඩ කටයුතු වෙන්නේ. මම print එකක් ගහනකොට ඔයාලට පෙන්නන්න මේක කොහොමද head එක දුවන්නේ කියලා. මොකද මේක head එක එකපාර paper edit දාන්න නැහැ. මේක ink එකක් යන්නේ. ඒක එහාට මෙහාට play වීමක් තමයි වෙන්නේ. එතකොට තමයි ink ටික muscles විදිහට මේකේ වැටෙන්නේ. ඇත්තටම මේකෙදි මේක ink දාන මැෂින් එකක් නේ. ඒ කියන්නේ මෙතන ඔයාලට පේන ink tank set එකක් තියෙනවා. ink දාන එක මේක මොකද මේ dust ඒ කියන්නේ එහෙම නැත්නම් අපි laser print අන්න ඒ වගේ කුඩකින් නෙමෙයි මේක print වෙන්නේ. මේක ink එකකින් print වෙන්නේ. ඒක නිසා මේකේ head එක වගේම මේකේ තියෙන ink tanks ඒ දේවල් පාවිච්චි නොකර තිබ්බොත් වියලීමකට එහෙම නැත්නම් dry වෙනවා. එහෙම වුණොත් ඔයාගේ head එක damage වෙන්න පුළුවන්. ඔයාට head එක use කරන්න බැරි වෙලා ඔයාට head එකක් replace කරන්න වෙනවා. සාමාන්‍යයෙන් මේ දවස්වල head එකක් replace කරන්න රුපියල් 25000ක් 28000ක් 30000ක් විතර වෙයි. නමුත් මේ COVID situation එකත් එක්ක head පොඩ්ඩක් import කරන්න බැරි නිසා ඊට වැඩි වෙන්නත් පුළුවන්. සමහර විට ඔයාට කීය දීලා හරි head එකක් දාගන්න ලංකාවේ කොහොමවත් නැති වෙන්නත් පුළුවන්. ඉතින් ඒක නිසා එහෙම risk එකක් ගන්න නැතුව අපි මේ printer එක හොඳින් manage කරගන්න ඉගෙන ගමු.